ආයිබෝවන් කොහොමද ඔයාලට? අපි අද හදන්න යන්නේ වම්බුඩු කිරටු කියලා. එහෙනම් අපි බලමු කොහොමද වම්බුඩු කිරටු යන්නේ කියලා. මුලින්ම වම්බුඩු ගෙඩි ටිකක් අරගෙන හොඳට සෝදලා ගන්න. ඊළඟට මේ වගේ කුඩාවට කපන්න. ඔයාලා කැමති විදිහේ හැඩයකට කපන්න පුළුවන්. ඊළඟට හොඳට වතුර මිටි ගන්න ඕනේ. වම්බුඩු කපද්දී අනිවාර්යෙන් වතුර භාජනයකට කපන්න. නැත්නම් කහට පිපෙන්න බලනවා. මේ මම කපාගත්තු වම්බුඩු ටික තියෙන දැන් සුදු ලුණු බික් කිහිපයක් පොඩියට ලියාගෙන රතු ලුණු බික් කිහිපයක් ඊළඟට අමු මිරිස් කරපිංචා ලුණු අවශ්‍ය ප්‍රමාණයට කහ කුඩු ඊළඟට අමු තුන පහ කුඩු උළුහාල් කුඩු අබ කුඩු ඊළඟට දෙවෙනි කිරි නැත්නම් දිය කිරි අවශ්‍ය ප්‍රමාණයට ඊළඟට මේ ටික හොඳට මිශ්‍ර කර ගන්න ඕනේ. අපි මේ විදිහට මිටිකිරි ටිකකුත් හදා ගන්න ඕන. අපි මේ මිටිකිරි වලට දෙහි යුස චුට්ටක් එකතු කරන්න ඕන. එහෙම නැත්නම් සියඹල උනත් යොදා ගන්න පුළුවන්. මම අද මේ වම්බුටු ව්‍යංජනය හදන්නේ දර ලිපේ. ඊළඟට වම්බුටු ටික ලිපේ තියලා හොඳට හැඳි ගන්න ඕන. දැන් විනාඩි 2කට විතර පස්සේ ආයෙම අපි හොඳට හැඳි ගන්න ඕනේ. මේ විනාඩි 4කට විතර පසුව දැන් ඔයගොල්ලන්ට පේන විදිහට වම්බුටු ටික ක්‍රමයෙන් තැම්බිලා තියෙනවා. මේ වගේ මේ අත පෙරලෙමින් හොඳට හැඳි ගන්න ඕන. දැන් පේන විදිහ අපිට හොඳට වතුර ගතිය හිඳිලා තියෙන්නේ. මේ විදිහදී අපි මිටි කිරි එකතු කර ගන්න ඕන. මේ වගේ හොඳට හැඳි ගන්න ඕනේ. මිටි කිරි එකතු කරාට පස්සේ පියන වහන්න යන්න එපා. දැන් මේ වෙලේදී ලුණු එහෙම අවශ්‍ය නම් ලුණු රසයෙන් බලලා ලුණු වදින නම් දාගන්න උනත් පුළුවන්. මේ වගේ කිරි කැටි ගහන්නේ නැති හොඳට හැඳි ගාමින් උයා ගන්න ඕනේ. මේ වෙලේ හොඳට ලිපේ ගින්දර තියෙන්න ඕනේ. මේ වගේ හොඳට පොල් කිරිත් එක්ක මේ මිශ්‍රණය නටන තුරුම හැඳි ගාමින් මේ විදිහට තියා ගන්නවා. එතකොට තමයි ඉතාමත් රසවත් වම්බුටු ව්‍යංජනයක් අපට හම්බ වෙන්නේ.
අපි මිරිකිරි යෙදුවට පස්සේ විනාඩි 2-3ක්වත් ලිපේ අනිවාර්යයෙන්ම තියා ගන්න ඕනි. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මිරිකිරි ටිකක් හිඳිලා හොඳට නටලා පොඩි තෙල් පෑදිලා වගේ තියෙනවා. මේ වෙලාවේ හොඳ සුවඳක් එනවා. මේ විදිහට ඔයගොල්ලොත් වම්බුටු කිරටු එලා කොහොමද රස කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි අපේ YouTube channel එක subscribe කරන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන්ම notification ගෙන්න ගන්න. bell icon එකත් click කරන්න. දැන් වම්බුටු ව්‍යංජනය හොඳට හැදිලා අවසන්. දැන් අපිට ලිපෙන් බා ගන්න පුළුවන්. එහෙනම් අපි රස අලුත් කෑමක් හදන විදිය තමක ඉක්මනටම හමු වෙමු.